Innovative Engineering ITech වලට සාදරයෙන් පිළිගන්නවා. අද මම කියලා දෙන්න ඉතාමත් සුවිශේෂ දෙයක්. මෙසේ තියෙන බෙල් එකට කොහොමද security alarm එකක් ඉතාමත් පහසුවෙන් හදාගන්න කියලා. ඇත්තටම මේක නිවසේ තියෙන බෙල් එකක් වෙන්නම අවශ්‍ය නැහැ. ව්‍යාපාරික ස්ථානයක සවි කරලා තියෙන බෙල් එකක්, නැත්නම් ඔෆිස් එකක තියෙන බෙල් එකක්, රූම් එකක තියෙන බෙල් එකක් ඕනම එකකට මේ security alarm system එක ඉතාමත් පහසුවෙන් ඔබටම හදාගන්න පුළුවන්. ඇත්තටම මේ security alarm system එකට අපිට තව බෙල් එකට අමතරව තව පොඩි උපකරණයක් අවශ්‍ය වෙනවා. ඒකට අපි කියන්නේ PIR sensor කියලා. Passive Infrared Sensor කියලා කියන්නේ. මේ වීඩියෝ එක අවසානයේ තියෙනවා circuit diagram එක ඉතාමත් පහසුවෙන් කොහොමද මේක සවි කරගන්නේ කියලා. ඉතින් මේ passive infrared sensor එක නැත්තම් වෙළඳ පොලේ අපිට කියන්නේ මේක motion sensor කියලා ඉතාමත් පහසු මිල ගණන් යටතේ ගන්න පුළුවන්. සාමාන්‍ය රුපියල් 200 ඉඳන් රුපියල් 300 400 500 යන මිල ගණන් යටතේ තියෙන sensor එකක්. මේවැය තියෙන මිල ගණන් වලට අනුව මේවැය ක්‍රියාත්මක වෙන දුර වෙනවා. සාමාන්‍ය sensor එකක් මීටර 10 ඉඳන් අංශක 150ක ඇන්ගල් එකකට ක්‍රියාත්මක වෙනවා මේ motion sensor එක. ඉතින් ව්‍යාපාරික ස්ථානයකට කවුරු හරි ආවම පස්සේ වැඩ කරන්න නැත්නම් ගෙදර ඉස්සරහට කවුරු හරි ආවම වැඩ කරන්න මේ sensor එක යොදා ගන්න පුළුවන්. මේක එක්කෝ light එකක් සම්බන්ධ කරන්න නැත්නම් බස් එකක් සම්බන්ධ කරන්න බොහොම පහසුවෙන් මේ sensor එක යොදා ගන්න පුළුවන්. මේ තියෙන වෙළඳ පොලේ තියෙන එක එක ආකාරයේ sensors මේවැ ආකාරය වෙනස් වුණාට මේ ඔක්කොම sensors වැඩ කරන ආකාරය ඉතාමත් සරලයි. එකම ක්‍රමයකට තමයි වැඩ කරන්නේ. අපි බලමු ඊගාට කොහොමද මේ sensor එක සම්බන්ධ කරන්න කියලා. මේ sensor එක සම්බන්ධ කරන්න ගත්තාම පේනවා ඇති මේ sensor එකේ තියෙන wire තුනක් එළියට ඇවිල්ලා තියෙනවා. එකක් blue wire එක, අනිත් එක brown එක, අනිත් එක red wire එක. මේ red wire එක තමයි output wire එක වෙන්නේ. එතකොට මේ blue එකයි brown එකයි neutral එකයි phase එකයි. මේ මෙතන පොඩි bell icon එක තියෙනවා. මේ bell icon එක red wire එක මෙහෙම ඇවිත් සම්බන්ධ වෙලා තියෙනවා. ඊට පස්සේ මෙතන neutral එකයි phase එක positive negative කියලා තියෙනවා. මේක කොයි ආකාර neutral phase කෝක වුණත් ඒක කිසි ගැටලුවක් නැහැ. අපි බලමු ප්‍රධාන wiring diagram එක කොහොමද ඉතාමත් පහසුවෙන් කරගන්න කියලා. මේකේ ගත්තාම පස්සේ මේ තියෙන motion sensor එක මේකේ එළියට ඇවිල්ලා තියෙන මේ wire තුන මේ ආකාරයෙන් සඳහන් වෙනවා. මෙතන තියෙන bell එක, මේ bell එකට අපිට පුළුවන් light එකක් සම්බන්ධ කරන්න. අපි මේ red light එකට අපි red wire එකට අපි කියනවා load wire එක කියලා. එතකොට මේ තියෙන්නේ three can switch එක. මේක three can switch එකක් වෙන්නම අවශ්‍ය නැහැ. මෙතෙන්ට පුළුවන් අපිට one can switch එකක් උනත් දාන්න. අපිට ඕන වෙලාවට මේක off කරගන්න නැත්නම් on කරගන්න ඒ වගේ පුළුවන් use කරගන්න. සාමාන්‍ය මේක ශ්‍රී ලංකාවේ පාවිච්චි කරන 220ක voltage එක යටතේ තමයි මේ sensor එක ගන්න පුළුවන්. පිටරටක වගේ use කරනවා නම් මේක voltage එක 110කට වගේ ගන්න පුළුවන්. ඉතින් ඉතාමත් පහසුයි මේ sensor එක use කරලා security system එකක් හදාගන්න, alarm system එකක්. ඉතින් මම ඉදිරියට බලාපොරොත්තු වෙනවා සාමාන්‍යයෙන් ගේක sensors 5-6ක් සම්බන්ධ කරලා මුළු ගෙටම ආරක්ෂාව ලැබෙන විදිහට circuit diagram එකක් කරන්න. ඉතින් අමතක කරන්න එපා subscribe කරන්න. බොහොම ස්තුතියි නන්දිසිටියට.